අයිබෝන් මගේ යාළුවෝ ඔක්කොමටම ඔබ මේක තුලා තිරින්නේ MCodes Frontend YouTube channel එකත් සමගයි. අද පාඩම තමයි CSS Floats. අපි float කියලා හඳුන්වන්නේ සාමාන්‍යයෙන් මොන හරි දෙයක් පාවෙනවා කියලා. එතකොට පාවීමක් ගැන හඳුන්වන්නේ අපි float කරනවා කියලා. floating. එතකොට CSS වල float කියන්නේ අපි දාන එලිමන්ට් පා කරලා අරිනවා නෙමෙයි. අපිට ඕන තැන් වලට ඒක ලොකේට් කරගන්න. ඒක හරිම ලේසි float කියන concept එකකින්. එතකොට අපි CSS float ගැන තමයි අද මාතෘකාව කතා කරන්න යන්නේ. රැඳෙන්න අපි සමග. එහෙනම් අපි යමු intro එකට. අයිබෝන් කියලා පිළිගන්නවා මගේ යාළුවෝ හැමෝම. ඔබ මේක තුලා තිරින්නේ MCodes Frontend YouTube channel එක සමගයි. channel එකට අලුත් නම් subscribe කරලා bell notification එකත් ඔබන්න. හරි. දැන් අපි float සම්බන්ධව කතාව පටන් ගමු. float කියන්නේ මොනවද? float කියන්නේ element එකකට මම දුන්නොත් float එකක් float attribute එක අපි float CSS එක use කරොත් ඒක අපි නිදහසේ සැරිසරන්න දෙනවා කියන concept එක තමයි float එකෙන් කියන්නේ. හරි. අපි ඉක්මනට practical එකට යමු. මේකේ මම තියනවා logo එකක් මේ output එකේ. ඊට පස්සේ paragraph එක තියෙනවා. මොකද මේකෙන් තමයි ලේසියෙන්ම තේරුම් ගන්න පුළුවන් floats කියන්නේ මොකක්ද කියලා. හරි. දැන් මට ඕන කරනවා මේ paragraph එක image එකේ left side එකේ පෙන්නන්න. sorry, image එකේ right side එකේ paragraph එක එන්න ඕනේ කියලා, මේ පැත්තෙන් paragraph එක එන්න ඕනේ කියලා මම දැන් ලියන්න යන්නේ. හොඳයි. දැන් අපි ඒක කරමු. මම මේ image එකට, ඒතොර image එකට පස්සේ මෙතනට එනවා. ඒ කියන්නේ මේ image එක කඩාගෙන paragraph එක එන්න ඕන උඩටමනේ. ඒ කියන්නේ image එක මෙතනදී නිකන් හරියට image එක පාවෙන්න ඕන මේ content එකේ. ඒ වගේ කතාවක් තමයි තියෙන්නේ. හරි. අපි මෙතනට class එකක් ලියමු. left කියලා ලියමු. අපි දැනට left කියලා ලියමු. හරිද? මම මෙතන left කියන එකට float left කියලා දෙනවා. හරි. float වලට තියෙන්නේ මොනවද? left කියන එක අපි පාවිච්චි කරනවා, none කියන එක පාවිච්චි කරනවා, right පාවිච්චි කරනවා. අපි මේ තුන තමයි basically වැඩිපුරම use කරන තුන. අපි ඒකෙනුත් left එකයි right එකයි තමයි මෙන්න මේ left right කියන එක තමයි අපි මේ float වල use කරන්නේ. ඒතකොට අපි left කියන එක අපි දෙමු. left කියන එක දුන්නාම දැන් මම මේ කියපු දේ වුණා. දැන් අපි මේක inspect කරාම ඔයගලන්ට පේනවා මේ image එක මෙතන තියෙන ගමන් paragraph එකත් මේ හරියට වෙලා තියෙනවා. දැන් paragraph එක image එකට මෙතන ගෑවිලා වගේ තමයි තියෙන්නේ. ඒතර image එකත් එක්ක මෙතන ඒතර UI එක ගත්තාම ඒක එච්චර ලස්සන නෑ. ඒතර මම මෙතන margin එකක් දෙන්නම් right එකක් 10ක් කියලා. එතර මම මේක රිෆ්‍රෙෂ් කරපුවාම ඕගොල්ලන්ට පේනවා හරි. දැන් අපි හිතමු මේක left නෙමෙයි, මේක right side එකට වෙන්න ඕනේ. ඒ කියන්නේ paragraph එකේ මේ පැත්තේ තියෙන ගමන් image එක අනිත් පැත්තට එන්න ඕනේ. එතකොට මම තව class එකක් ලියන්නම් right කියලා. ඒකට මම දාන්නම් float right කියලා. හරිද? දැන් මෙතන මම මේ class එක දැන් මේ left කියලානේ image එකට මම මේක right කියලා දාන්නම්. හොඳයි. මම මේක මෙහාට ගමු. හරිද? පේනවනේ image එක right class එක. හොඳයි. දැන් මම මේක refresh කරොත් දැක්කද? image එක මේ පැත්තට ගියා. හොඳයි. left එකයි right එකයි තියෙන වෙනස ඕකයි. හරි. දැන් මෙයා ඉන්නේ මේ div එක ඇතුළේනේ. දැන් මම මේ inspect element එකට යනවා. දැන් බලුවොත් මේ image එක මෙතන තියෙනවා, paragraph එක මෙතන තියෙනවා. මේ බලන්න paragraph එක මෙතන තියෙනවා, image එක මෙතන තියෙනවා. හැබැයි div එක යගේ parent select කරොත් parent සම්පූර්ණයෙන් fill වෙලා නැහැ. මේක තමයි 90%ක් defects එන එක point එක. මොකද මම example එකක් කියන්න. මම මේකට background color එකක් දුන්නොත් මේ div එක select කරලා මෙතන element style එකෙන් මට ලේසියෙන්ම background color එකක් මෙහෙමත් දෙන්න පුළුවන්. බලන්න මම මේ background එක මගේ expectation එක තමයි සම්පූර්ණයෙන්ම මේක fill වෙන්න ඕනේ. හැබැයි සම්පූර්ණයෙන් fill වෙන්නේ නැහැ. හේතුව මොකද්ද? මම float left කරාම මේක නිදහසේ සැරිසරන්න දුන්නානේ. නිදහසේ සැරිසරනවායි කියන්නේ මෙයාට width එකක් height එකක් නැහැ වගේ. float එකට. ඒ available content size එක එයා ගන්නවා. හැබැයි එයාට පල්ලෙහා ඉන්න කිසිම කෙනෙක් මෙයා image එකේ width එක height එක යට අදාළ වෙන්නේ නැහැ. ඒකේ තින ප්‍රශ්නේ වෙන්නේ මේ දෙන්නම රැප් වෙලා ඉන්න parent හැම වෙලාවකම parent ගේ height එක නැති වෙලා යනවා මේ එක element එකක් හරි float කරලා තිබුණොත්. එතකොට අපිට ඒකට කරන්න දෙයක් නැද්ද? ඒකට කරන්න දෙයක් තියෙනවා.
ඒක තමයි දැන් මම මේ කියන්න යන්නේ. මම Google එකට ගිහිල්ලා clearfix කියලා search කරනවා. clearfix කියලා search කරාම හොඳට බලන්න clearfix කියලා search කරාම පොඩ්ඩක් යටට ගියාම CSS tricks මේ site එකේ CSS tricks site එකේ මට දෙනවා clearfix එකට අදාළ code එකක්. මේකට අපි කියන්නේ float clear කරනවා කියන එක. ඒ clearing ඒ කියන්නේ floats වලින් වෙන ප්‍රශ්නේ මම මේ clearfix එකෙන් මේ එන issue එක විසඳන්න තමයි යන්නේ. එතකොට මම මේ clearfix කෙනක විතරයි use කරන්න ඕනේ class name එකක් හැටියට. මම මෙතන මේ div එකනේ parent එක. මේ div parent එකට මම clearfix කියලා දානවා. දැන් බලන්න output එක. මම මෙන්න මේ div එකට class එකක් දුන්නේ නැහැනේ background color එකක් එන්න කියලානේ. මම wrapper කියලා දෙන්න. මෙන්න මේ wrapper එකට දෙන්නම් background color එකක් red කියලා. ඔන්න දැන් මම මේක refresh කරනවා. දැක්කද? සම්පූර්ණ එක ගත්තා. දැන් බලන්න මේ තියෙන paragraph එක, මේ තියෙන image එක, මෙන්න div එක සම්පූර්ණයෙන්ම fill වුණා. මේ clearfix එක නිසා. මම මේ clearfix එක මෙතනින් මකන්න. මැකුවම මොකද වෙන්නේ? background එක නැති වුණා. දැක්කද? ඒක තමයි ඒකට හේතුව. මේ float කරොත් parent element එකක් ඇතුලේ තියෙන එක element එකකට හරි සම්පූර්ණයෙන්ම එයාගේ height එක නොසලකා යනවා. ඒ කියන්නේ float වීමකට පත්වෙච්ච element එක නිසා එයාට height එකක් මොන හරි define වුණා නම් ඒක parent දකින්නේ නැහැ. එතකොට ඒ දේවල් පෙන්වන්න තමයි මම clearfix කතාවක් මෙතනට ගෙනාවේ. හොඳයි. දැන් මෙයාට මම දෙමු බලන්න padding එකක්. padding කියන්නේ මොකද්ද? content එකත් මේ parent ගේ parent div එකෙත් අතර පරතරේ. මම දෙන්නම් 10ක් කියලා. ඒතකොට ලස්සන්ට ආවනේ. දැන් බලන්න මේ. දැන් මම මෙයාට left කියලා class එකක් දුන්නොත් එතකොට මෙයා left side එකට යනවා. දැන් මෙයා right නේ. මම මෙයාට left කරොත් ඔන්න left side එකට ආවා. right කරොත් right side එකට එනවා. හරි. දැන් අපි මේ දාලා තියෙන ස්ට්‍රක්චර් එකත් පොඩ්ඩක් වෙනස් කරමු. අපි දැනට හරි div එකත් ගලවමු. මේකේ තියෙනවා paragraph එකක්. wrapper කියන එකත් අපි දැනට ගලවමු. එතකොට මේකේ තියෙන float left class එකයි right class එකයි clearfix එකයි විතරයි. මම මේක refresh කරන්නම්. හරි. දැන් මම මේකටත් content උත් ටිකක් අඩු කරමුකෝ. content අඩු කරලා මම ඔයගලන්ට දැන් පෙන්නන්න යන්නේ block level element එකක් උනාම සාමාන්‍යයෙන් paragraph එකක් available සම්පූර්ණ width එක ගන්නවනේ. දැන් මම මේක refresh කරලා ගත්තොත් මේ paragraph එක සම්පූර්ණ available width එක ගන්නවා. දැන් මම මේක right click කරලා මම මෙතන ටිකක් edit කරන්න නැතුව මම මෙතනම edit කරන්නයි යන්නේ. edit at html ගිහිල්ලා class එක ලියනවා left කියලා. හරිද? left කියලා දැම්මම බලන්න වෙන දේ. left කිව්වහම අර ඉස්සල්ලා තිබ්බ එලිමන්ට් එක නැති වුණානේ. block level එකේ තිබ්බ default feature එක නැති වුණා නේද? default feature එක කියන්නේ block level element එක full width එක ගත්තානේ. මම left කරොත්, ඒ කියන්නේ float left කරොත් ඒ block level element එකේ කතාව සම්පූර්ණ නැති වෙනවා. ඒ කියන්නේ ඒක inline වෙනවා කියන එක නෙමෙයි. ඒ කියන්නේ available content width එකට block level element එක වෙනස් වෙනවා. ඒ කියන්නේ content එක width එක අනුව. දැන් මම මේකට මම ලියන්න class එක අර ලියපු HTML එක මෙතන left කියලා ලියලා මම තව පොඩ්ඩක් මොන හරි ලියමු. මම මේක refresh කරන්න. ආයෙ බලන්න available width එකට මේක adjust වෙනවා. හරිද? දැන් මම ඉස්සල්ලා කරපු example එක මම ආපහු කරන්න. ඒ කියන්නේ div එකක් මැද්දේ තමයි මේක තිබ්බේ කියන එක. මම මේක cut කරලා මේ සම්පූර්ණ එක මෙතනට දාලා මෙතනට මම class එක දාන්න wrapper කියලා. එතනින් පස්සේ wrapper class එකට මම ලියන්නම් background color එක red කියලා. දැන් මම මේක refresh කරන්න. දැන් මේක refresh කරාම මේ class එකේ දැන් ඔයගොල්ලන්ට පේනවා මේ red කියලා තියෙනවානේ. හැබැයි මේ red එක පේනවද? නෑ. දැන් අපි දන්නවා ඒ වගේ වැඩක් වුණොත් මොකද වෙන්නේ කියලා. ඒ කියන්නේ මම ටිකකට කලින් කිව්වා parent කෙනෙක්ගේ child element කෙනෙක් කොයි වෙලාවක හරි left එක float කරනවා නම් left or right කරනවා නම් ඒ parent ගේ අපි background colors හරි parent දෙන මොනම CSS එකක්වත් ඒකට අල්ලන්නේ නැහැ. CSS එකක් වදින්නේ නැහැ. ඒකට මම කරන්න ඕන clearfix කියන එක දාන්න ඕනේ.
clear fix දාලා මෙම රන් කරපුවාම දැන් ඕගොල්ලන්ට බලන්න පුළුවන් සම්පූර්ණයෙන් ගත්තා. clear fix අනිවාර්යයි. එතකොට මට තව කියන්න ඕනුනේ මේ float කරපුවාම block level element එකක් ඒකේ available content width එකට වෙනස් වෙනවා. මම දැන් මේ left කියලා මේ තිබ්බ class එකට මම නිකන් element style එකක් දෙන්න background color එක blue කියලා ඔයගලන්ට පේනවා මම මේ hover කරපු content එකේ සම්පූර්ණ width එකට විතරයි මේක හැදුනේ. අන්න එක තමයි මට මෙතනට කියන්න ඕන උනේ. හරි. එහෙනම් ඕනම වෙලාවක අපි project එකක් කරද්දී reset CSS එකයි clear fix එකයි. මම reset CSS එක අපි කලින් වීඩියෝ එකේ මම ගෙනාවා. ඔයගලන්ට ඒකත් බලන්න පුළුවන්. reset CSS එකට පස්සේ මෙන්න මේ clear fix එක එහෙම්මම copy paste කරලා දාන්න. එතකොට ඕගොල්ලන්ගේ ගොඩක් ඔය float සම්බන්ධ වෙන issues solve වෙලා යනවා. එහෙනම් මේක තමයි අද වීඩියෝ එකෙන් මට කියන්න ඕන උනේ. channel එක subscribe කරලා bell notification එක ඔබලා වීඩියෝ එකට like එකකුත් දාන්න. එහෙනම් ඊළඟ වීඩියෝ එකෙන් අපි හම්බෙමු. එහෙනම් හැමෝටම ජය වේවා. cheers අපි ගියා.